AI tool එකකින් software එකක් හදාගත්තා. ඒත් කස්ටමර් කෙනෙක්ගේ රික්වයර්මන්ට් එකක් වෙනස් කරන්න ගියම හිර වුණාද? නැත්නම් ෆීචර් එකක් ඇඩ් කරන්න, බග් එකක් ෆික්ස් කරන්න, ඩේටාබේස් එක චේන්ජ් කරන්න, නැත්නම් ඩිප්ලොයි කරන්න ගියම තේරුණාද AI වලින් කෝඩ් ජෙනරේට් කරගන්න එකයි ඩිවෙලොපර් කෙනෙක් වෙන එකයි දෙකක් කියලා? ඇත්තටම AI වලින් කෝඩ්ස් ලියන්න පුළුවන් වුණාට ඔයා වෙනුවෙන් හිතන්න බෑ. Programming fundamentals, software architectures, design patterns, database designs, version control, application deployment and system designs වගේ දේවල් ගැන ප්‍රැක්ටිකල් නොලෙජ් එකක් නැත්නම් ප්‍රොජෙක්ට් එක ලොකු වෙනකොට අනිවාර්යයෙන්ම කොතනක හරි හිර වෙනවා. ඒකයි අද ගොඩක් දෙනෙක් AI tools use කරලා software හැදුවට කස්ටමයිස් කරන්නවත්, ස්කේල් කරන්නවත්, මේන්ටේන් කරන්නවත් බැරි වෙලා ඉන්නේ. මේ ප්‍රශ්නෙට හොඳම විසඳුම තමයි IJSC CMJD program එක. Industry වල practical training, real world project, modern software engineering practices, AI related software engineer කෙනෙක් වෙන්න අවශ්‍ය ෆවුන්ඩේෂන් එක, ප්‍රෝග්‍රෑමින් ගැන සීරෝ නොලෙජ් තිබුණත් අද කාලේ ඩිමාන්ඩ් තියෙන software engineer කෙනෙක් වෙන්න අවශ්‍ය ස්කිල්ස් ටික මෙතනදි ඉගෙන ගන්න පුළුවන්. ඔන්ලයින් ඇන්ඩ් ෆිසිකල් දෙකම තියෙන නිසා කොහේ ඉඳන් වුණත් ඔයාගේ ෂෙඩියුල් එකට ගැලපෙන විදිහට කෝස් එක ෆලෝ කරන්න පුළුවන්. ඔයත් AI tool use කරන යූසර් කෙනෙක් නොවී AI එක්ක වැඩ කරන ඩිවෙලොපර් කෙනෙක් වෙන්න කැමති නම් පහළ ලින්ක් එකෙන් අදම ඇප්ලයි කරන්න.